LK YouTube channel එකට ඕගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. අද අපි ඕගොල්ලන්ට පෙන්වන්න යන්නේ කොහොමද මේ topiary art කරන්නේ කියලා. අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න bell icon එක click කරොත් ඕගොල්ලන්ට මේ වගේ අපි අලුතෙන් දාන videos notifications විදිහට බලන්න. ඉතින් මේ topiary art කියන්නේ අපි ගහක හැඩතලයකට කප්පාදු කිරීම. දැන් එහෙම හැඩතලයකට කප්පාදු කරනකොට දැන් ඒවත් කරන කෙනාට උනත් ඒකේ අර නිකන් භාවනාවක් වගේ නිවි හැනහිල්ලක් ඒ කියන්නේ සෝබාදහමත් එක්ක වින්න හින්දා හරි සතුටක් ගන්න පුළුවන්. ඉතින් මේ topiary art කියන්නේ ඒවට අපි සාමාන්‍යයෙන් සිලෙක්ට් කරගන්න ඕනේ විශේෂ ගස් වර්ග. සාමාන්‍යයෙන් හොඳට බුෂ් එක වගේ අතු බෙදෙන කොළ ට්‍රිම් කරන්න පුළුවන් ශාක. දැන් ගත්තොත් දැන් මේ නුග ගහ ගත්තොත් මේකේ කොළ මේ රවුම් හැඩ වලට කපලා තියෙනවා. ඉතින් මේවට ඕගොල්ලන්ට භාවිතා කරන්න පුළුවන් දැන් ඒ කියන්නේ හැඩ ගන්න අමාරු නම් එක එක දැන් කම්බි වලින් හරි රවුමක් හදාගෙන ඒ හැඩයට කපා ගන්න පුළුවන්. ඉතින් මේක හැබැයි අනිවාර්යයෙන්ම නිරන්තරයෙන් සති දෙකකට සැරයක් හරි ඕගොල්ලෝ කප්පාදු කරොත් තමයි මේ හැඩ ගන්න පුළුවන්. ඉතින් මම ඕගොල්ලන්ට අද මේ ගාඩන් එකේ පොඩ්ඩක් වටයකින් පෙන්නන්නම් එක එක හැඩවලට ශාක කප්පාදු කරලා තියෙන්නේ කොහොමද කියලා. දැන් ඕගොල්ලන්ට පේනවා දැන් මේ ශාකය ගත්තොත් මේක නිකන් හાર્ට් එකක් විදිහට කපලා තියෙනවා. මේක මේ ක්‍රිස්ටිනා පැලයක්. ඊළඟට මෙතන තියෙන්නේ මේ ඇවෝඩියා. ඒ කියන්නේ කුරු පිහිඹිය කියලා කියනවා. මෙතන තියෙන ඉවාටා. මේක දැන් මේ හැඩයට කැපුවට අමතරව මේකේ ලස්සන්ට මල් උනත් එනවා. ඉතින් ඕගොල්ලන්ට මේ විදිහට ලස්සන්ට හැඩතල ගන්න පුළුවන්. දැන් මෙතන මේ පැල ඇවිල්ලා දුරන්ත පැලයක්. මේ දුරන්ත ශාකය ලස්සන්ට බෙඩ් එකක් විදිහට කට් කරලා තියෙනවා. ඔව් දැන් ඕගොල්ලෝ මේ දකින්නේ බෙන්ජමින්. ඒ කියන්නේ නුග වර්ගයක්. මේක කහ පාටට හුරු හින්දා අර නිකන් දීප්තියක් ලැබෙනවා. ඊට අමතරව ඕගොල්ලන්ට දැන් මෙතනත් පේනවා මේ ශාක වර්ග බුෂ් විදිහට කප්පාදු කරලා තියෙනවා. දැන් මේ ශාකය ගත්තොත් මේක හැමීලියා. මේකත් කප්පාදු කරන්න ලේසි. ඉතින් මේකට අර කුරුල්ල උනත් එනවා හොඳට.